හෙලෝ කට්ටිය කොහොමද? අද මම මේ පොඩි රිවිව් එකක් කරන්න යන්නේ මේ වීලොග් කරන කට්ටියට ස්පෙෂලි. ඉතින් මාත් වීලොග් කරන නිසා ඉතින් අද පෙන්වන්න යන්නේ මගේ GoPro Hero 9 එකට කොහොමද මීඩියා මෝඩ් එකයි ඒත් එක්කම wireless go road wireless go එක කොහොමද compatible වෙන්නේ කියලා. ඉතින් මේ මීඩියා මෝඩ් එක මේ GoPro 9 එකටයි 10 එකටයි දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මේ wireless go road එක පාවිච්චි කරන්නත් පුළුවන් මේ ඔය media mode එකත් එක්ක. ඒකයි media mode එකේ තියෙන විශේෂත්වය. ඒකෙමත් එනවා mic එකක්. ඒ වුණාට අපිට වෙනම මේ mic adapter එකක් දාන්න පුළුවන්. ඉතින් ඔය setup එක ගොඩක් compact. අර වෙනමම මේ road අර ලොකු dead cat වගේ තියෙන මේවා ඒ වගේ fit කරගෙන යන්න තේරුමක් වෙන්නේ නැහැ මේ vlogging කරනවා නම්. දැන් මේ මගේ මේ GoPro එකේ මේ තියෙන්නේ මේ උඩින් වම windjammers high කරලා තියෙන්නේ. ඒක මම පාවිච්චි කරන්නේ මේ වෙනමම මේ GoPro එකේම තියෙන මේ mic එකටම කතා කරන්න. ඒ වුණාට sound quality එක ඉතින් එච්චරම එන්නේ නැහැ. ඒකයි මේ ඉතින් wireless go එක ඔකටම ගොඩක් හොඳයි vlogging කරනකොට. ඒකයි ඉතින් හැබැයි vlogging වලට wireless go එක නිකන් පාවිච්චි කරන්න බෑ media mode එක නැතුව. හරි එහෙනම් අපි බලමු කොහොමද මේ media mode එක unbox කරලා කොහොමද කියලා. right ඉතින් මේ media mode එක GoPro 9 මේක ඉතින් compatible මේ GoPro 10 එකත් එක්ක compatible කියලා දාලා තියෙනවා. දැන් මේ වගේම තව media mode තියෙනවා GoPro 8 එකට. ඒ වුණාට ඒක compatible නෑ GoPro 9 එකට. ඉතින් 9 එකයි 10 එකයි මේ media mode එක තමයි වැඩ කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද. මේකේ තියෙනවා weather resistant directional mic 3.5 millimeter mic port, HDMI out port, USB-C port. මේ පළවෙනි පාර unbox කරන්නේ. manual එක තියෙනවා. media mode user guide එක. මේක ඔක්කොම තියෙනවා. right. තව accessories තියෙනවා. මේක තමයි GoPro එකේ මට නම් කියන්නේ මේ GoPro වල තියෙන වටිනාම උපාංගය මේ pin එක, screw එක. ඒකයි මේ mount එක. මේ දෙක ගොඩක්ම වටිනවා ඉතින්. දැන් ඉතින් මේක තමයි medium mode එක. right. මේකම මේ වෙනම වෙනවා cushion එකක් මේ sound barrier එකක් වගේ wind මේවා කරන දෙයක මේකට මෙහෙම high කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට high කරන්න පුළුවන්. අතරම කිව්වොත් මේක ඇවිල්ලා vlogging වලටම තමයි මේන්ලි හදලා තින්නේ. ටිකක් පොඩ්ඩක් ප්ලාස්ටික් නේ චරම හැබැයි මේක මේ විදිහට තමයි කේජ් එක. GoPro එක 9 එක මේක ඇතුළට මෙහෙම දාන්න ඕනේ. ඊට පස්සේ මෙතන අපිට මේ ෆික්ස් කරන්න පුළුවන් ඔය මොන හරි media mode එකේ එන light එකක් GoPro light එක එහෙම නැත්නම් ඔය අනිත් මේ road wireless go එක වගේ high කරන්න පුළුවන්. මෙතනත් high කරන්න පුළුවන්. මේකත් පාවිච්චි කරන්න පුළුවන්. right එහෙනම් අපි බලමු මේක දැන් high කරලා කොහොමද කියලා. මේ media mode එක මේ GoPro එක media mode එකට දාන්න කලින් මේ panel එක ගලවන්න ඕනේ. panel එක side panel එක ගලවන්න ඕනේ මෙන්න මේ විදිහට. අපිට තියෙනවා වෙනම පොඩි art එකක්. මෙන්න මේ විදිහට ගලවන්න ඕනේ. වැඩි force කරන්නේ නැතුව. right. එතකොට දැන් මේ විදිහට battery එක expose වෙනවා. මේ තියෙන මේ C port එක තමයි මේ ඇතුළට USB port එක තමයි මේකට connect වෙන්නේ. ඊට පස්සේ තමයි මේක වැඩ කරන්නේ. දාලා බලමු.
නම් මේ විදිහට යනවා ඇතුළට. රයිට් මේක ඇතුළට මේ විදිහට ගානට ලස්සනට යනවා. ඊපස්සේ මෙතන ලොක් වෙනවා දැක්කන්. දැන් රයිට්. දැන් මීඩියම් මෝඩ් එක. හරි ඊට පස්සේ තියෙන ඉතින් අපිට මේ දෙක මේවා කළා GoPro shorty එක හයි කරන්න පුළුවන්. right media mode එක වැඩ. දැන් ඔක තමයි මේ GoPro එකේ media mode එකේ main setup එක. ඉතින් මේ විදිහට අපිට vlog කරන්න පුළුවන්. අපි බලමු මේකේ මේ mic එකේ කොහොමද මේ performance කියලා. මම මේකේ වීඩියෝ එකක් කරන්නම් පොඩි. ඊට පස්සේ අපි බලමු කොහොමද comparison එක මේකයි Rode එකේ වෙනස කොහොමද කියලා. අපි මෙහෙම බලමු. ඉස්සලා GoPro එකේ විතරක් අපි voice එක බලලා ඊට පස්සේ media mode එකේ voice එක බලලා ඊට පස්සේ අපි බලමු Rode එක fix කරලා කොහොමද කියලා. එතකොට අපිට comparisons බලන්න පුළුවන්. හරි. දැන් මේ media mode එක connect කරපුවම පස්සේ මෙන්න මේ විදිහට පේනවා media mode connected to mic is set to front. The mic is set to front. Tap video settings to change it or set up a shortcut. ඉතින් ඊට පස්සේ අපිට ඔක settings වලින් තමයි අපිට මේ හදා ගන්න පුළුවන්. preference මේක තියෙන මෙතන පේනවද දන්නේ හරියට modes වලට ගියපුවා මේ තියෙන්නේ මෙතන media mode කියලා තියෙනවා. හරි දැන් මේ වීඩියෝ එක කරන්නේ තනිකර මේ GoPro එකේම තියෙන mic එකෙන්. ඉතින් වටේටම හුලන් තියෙනවා. ඉතින් ඔයගලන්ට තේරෙනවා ඇති මොන හරි sound වල තියෙන මේකක් ඒ කියන්නේ noise ගතිය ඒ කියන්නේ හුලන් හැමදේම තියෙනවා වටපිටාවේ තියෙන හැම සද්ද වෙනවා. ඉතින් බලමු මේකේ කොහොමද quality එක. ඊට පස්සේ medium mode එක පාවිච්චි කරලා බලමු කොහොමද කියලා. right මේකල මේ test එකක්. මේකල මේ කෙලින්ම direct GoPro එකේම mic එකෙන් තමයි මේ කතා කරන්නේ. ඊට පස්සේ දැන් බලමු මේ medium mode එක high කරලා කොහොමද කියලා සද්ද. right දැන් මේ medium mode එක connect කරලා තියෙන්නේ. දැන් මේ voice එකේ ඉන්නේ වටපිටාවේ තියෙන සද්ද වද්ද ඔක්කොම එන්නේ මේ media mode එකේ තියෙන මේ mic එකෙන්. ඉතින් මේක පස්සේ edit කරනකොට තමයි බලන්න ඕනේ කොහොමද මේ post processing වලින් තමයි බලන්න ඕනේ කොහොමද sound එක හොඳට වැඩ කරනවද කියලා බලන්න. මට හැබැයි හිතන විදිහට media mode එකේ sound එකයි GoPro එකේ තියෙන sound එකයි පොඩි වෙනසක් ඇත්තේ මට හිතන විදිහට. මොකද මම අනිත් reviews බලනකොට ඒගොල්ලෝ හැමෝම කිව්වේ මේ media mode එකේ තියෙන mic එකට වැඩිය GoPro එකේ එන inbuilt mic එක හොඳයි කියලා. ඒ තුනට ඉතින් ඒගොල්ලන් කියන දේ කොහොමද දන්නේ නැහැ මට බලපාන්නේ. ඉතින් ඒක තමයි මේ පොඩක් බලන්න. ඉතින් මම දැන් මේ ටෙස්ට් කරන්නේ. right අපි බලමු එහෙනම් දැන් මේ මොකද දැන් මේ හරිය දැන් හරියට හුලන් තියෙන මේ වටේටම මේ පාක් එකක් තියෙන්නේ. ඉතින් මේ පාක් එකේ තියෙන මේ වටේටම එන හුලන්. ඒගොල්ලන්ට තේරෙන්නේ නැති මේ සෑහෙන මේ හුලන් සෑහෙන තියෙනවා කොහොමද මගේ voice එකයි ඒ හුලන් වල ශබ්දයි කොහොමද කියලා. හරි එහෙනම් අපි දැන් බලමු මේ කොහොමද Rode wireless go එක මේ ෆික් කරලා බලමු කොහොමද කියලා. මේක නම් සෑහෙන ලොකු වෙනසක් තියෙනවා අනිවාර්යයෙන්ම. ඒක ඉතින් කොහොමත් ඉතින් හොඳයි Rode මේක මොකද මේක එක්ස්ටර්නල් mic එකක්. හරි එහෙනම් අපි ඒකත් try කරලා බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. මේ Rode wireless go එක මේකේ අලුත් මොඩල් එකක් දැන් අවිලා තිනවා wireless go 2 කියලා. ඒකේ තව මේ devices තව එකක් වැඩිපුර දිනවා.
ඉතින් මේක ඇත්තටම කිව්වොත් මේක ඕස්ට්‍රේලියන් මේඩ් එකක්. මම දන්නේ නැහැ මේක මේ වෙනත් කොයි හරි හදනවද කියලා. මෙතන මේක කෙලින්ම ගහලා තියෙන ඕස්ට්‍රේලියා මේඩ් ඇන්ඩ් ඕන් කියලා. ඉතින් රෝඩ් කොහොමදත් හොඳයි මේ වොයිස් මේවා කරන මේ වලින් මයික්‍රොෆෝන්ස් වලින් රෝඩ් සෑහෙන ඉදිරියෙන් ඉන්නවා. ඉතින් මේක ඇවිල්ලා ultra compact wireless built in microphone 2.4 GHz. ඉතින් මේකේ තියෙනවා receiver and transmitter, windshields දෙකක් තියෙනවා, USB cable C දෙකක් තියෙනවා, SC4 cable එකක් තියෙනවා, carry pouch එකකුත් තියෙනවා. හරි මේකත් අපි බලමු කොහොමද unbox කරලා කොහොමද කියලා. right එහෙනම් ඉතින් මේක තමයි unboxing road එකේ. Alright, well, let's go. Quick start guide that come on, compact silicon cables, windjammers. මේවා ඇත්තටම ඕන වෙනවා මේ vlogging කරනකොට මේ ගොඩක් කුලඟ තියෙන වෙලාවක මකන්න microphone pouch එක. එතකොට මේක තමයි මේ road receiver එකයි transmitter එකයි. USB cables තියෙනවා. මේක packing නම් මාර packing තියෙන. මේක තමයි මේ receiver එක, transmitter එක. TX කියන්නේ transmitter, RX කියන්නේ receiver එක. මේකේ තියෙනවා number 1 on කරන්න ඕනේ. ඊට පස්සේ 2 මෙතන මගේ collar එකේ කාර්යය කියන්නේ high කරන්න fix කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේක receiver එක on කරන්න ඕනේ. ඊට පස්සේ camera එක උඩට දාලා බලන්න. බලමු අපි කොහොමද කියලා මේක fix කරලා. මේකේ තියෙන විදිහට මේක තමයි receiver එක, මේක transmitter එක. transmitter එක මේ තියෙන port එක තියෙනවා. ඉතින් microphone port එක. මේකට තමයි මේ අර windjammers high කරන්නේ. ඉතින් මේක පොඩි කරන මේ පොඩි clips දෙකක් තියෙනවා. මේ දෙක මේ ගාන්ට fit කරනවා. ඉතින් shock අලවලව ඉන්න දෙයක් නැහැ. හරි හුලං අද හරි හුලං මේ මොනවා හරි මම රිවිව් එකක් කරන්න යනකොට කොහෙන් හරි හුලඟක් කඩාගෙන පාත් වෙනවා. අනේ මන් දන්නේ නැහැ. ඉතින් කෙලිම මේක මේ ඕස්ට්‍රේලියා, made in Australia. චයිනා නෙවෙයි. පුදුමයි එකක්. සාමාන්‍ය මේ වගේ ගොඩක් දේවල් එනකොට එන්නේ චයිනානේ. අතන ගියොත් මේ GoPro එකත් made in China. මේ medium mode මේ හැමදේම චයිනා ඔක්කොම. ඇමරිකාවේ මොඩල් උනාට මේ හැමදේම කොහොම මේ බලමු මේක on කරලා. තප්පර 3ක් ඔබාගෙන ඉන්න කියලා කියන්නේ. on උනා. lights පත් වෙනවා. ඊට පස්සේ මේක මෙන්න මේ වගේ මම හයි කරලා දෙන්නේ. ඊට පස්සේ receiver එක අරගෙන receiver එකේ ඔන්නුනා. well, let's go. right මේ දැන් වැඩ කරන්නේ mic එක වැඩ. දැන් ඊට පස්සේ මේක fix කරන්න ඕනේ. මේක උඩින් මෙන්න මේ විදිහට fix කරන්න ඕනේ. දැන් මේකේ මම දැන් කතා කරනකොට මේක දැන් මේ පේනවා මේ
වෙනද දන්නේ මේක වොලියුම් වගේ වැඩ කරනවා මේකේ බැටරි 2x බැටරි කොච්චර පෙන්නනවද ඒක පෙන්නනවා RX එක පෙන්නනවා රිසීවර් එකේ ට්‍රාන්ස්මිටර් එකේ කොච්චරද කියලා පෙන්නනවා Wi-Fi තියෙනවා වෙනත් දන්නේ right මේ විදිහට තමයි පෙන්නන්නේ ඊට පස්සේ මේකෙන් එන මේ අවුට්පුට් එක මෙතනට මේ ජැක් එකට දෙන්න ඕනේ. ඒකට තමයි අර අනිත් පෝට් එක තියෙන්නේ. right දැන් ඊට පස්සේ කරන්න ඕනේ මේක කෙලින්ම අරගෙන ඊට පස්සේ මේ අවුට්පුට් එකට ඉන්පුට් එකට දෙන්න ඕනේ. ඔක තමයි සෙටප් එක. රෝඩ්. ඉතින් මේක හරි කොම්පැක්ට් අතරම කිව්වොත්. මම කොහොමද කරේ පර්සනලි කැමති නෑ මේක වයර් එහෙමෙන් එල්ලනවාට. ඒ වුණාට ඉතින් දැනට ඉතින් තියෙන මොන හරි ඉතින් තියෙන විදිහට වීඩියෝ කරනවා නම් ඉතින් මේක ඉතින් එකාතකින් ඉතින් හොඳයි. නැත්නම් මම කලින් පාවිච්චි කරේ මෙන්න මේක මේ ඩෙඩ් කැට් එක. ඒක තමයි මම මේ GoPro එක උඩින් හයි කරේ අර යුලන්සි ඇඩැප්ටර් එකට කේසින් එකට. ඉතින් දැන් මේක GoPro media mode එකත් එක්ක තියෙන නිසා ගොඩක් ලේසි. ඉතින් අපි බලමු මේ දැන් කොහොමද දැන් මේක රෙකෝඩින් GoPro එකෙන් බලමු එහෙනම් මේ රෙකෝඩින් කොහොමද කියලා මගේ වොයිස් එකත් එක්ක කොහොමද කියලා රෝඩ් එක වැඩ කරන්නේ. ඊට පස්සේ අපිට කම්පෙයාර් කරලා බලන්න පුළුවන් නිකන් GoPro එකේද සවුන්ඩ් එක හොඳ එහෙම නැත්නම් මීඩියා මෝඩ් එකේ තියෙන සවුන්ඩ් එකද හොඳ එහෙම නැත්නම් මේ රෝඩ් එකත් එක්කද කියලා. මට නම් ඉතින් ගොඩක් ෂුවර් රෝඩ් එකත් එක්ක තියෙන දාපු කම්පැට් මේ ෆික්ස් කරලා කතා කරන එක ගොඩක්ම හොඳයි කියලා. රයිට් එහෙනම් අපි බලමු. දැන් මේ කරන්න යන්නේ කෙලින්ම රෝඩ් මේකෙන් තමයි මම දැන් කතා කරන්න යන්නේ මයික් එකත් එක්ක. මයික් එක මම මේකට මම වින්ජෑම් එකත් හයි කරනවා. මොකද මේ හරිය දැන් තියෙන මේ වෙලාව හැටි ටිකක් කුලන් තියෙනවා. ඒක නිසා අපි බලමු කොහොමද කියලා. right දැන් මම මේ රෝඩ් එකත් එක්ක මේ යූස් කරන්නේ දැන්. මම වටේම දැන් කුලන් තියෙනවා සෑහෙන්න. බලමු දැන් මේකේ කොහොමද වීඩියෝ මේ සවුන්ඩ් ක්වොලිටි එක කියලා. තියෙනවා මේ වටේම මේ කුලන් සද්දේ ගස් කොළන් වල සද්දේ සත්තු කෑ ගහනවා. මේ වෙලාව හැරියට සෑහෙන හුලං මේ සෑහෙන හුලඟක් එනවා මේ මං ඉන්න පැත්තට. ඉතින් ඒකෙන් මට දැනගන්න පුළුවන් කොහොමද මේ රෝඩ් එක මේ කොහොමද මේ වැඩ කරන්නේ කියලා හුලඟත් එක්ක. මේ අපිට මේක මේ රෝඩ් මයික්‍රොෆෝන් එක මෙන්න මේ විදිහට මෙහෙම ටච් කරගන්න පුළුවන්. right මෙන්න මේ විදිහට තමයි ඊට පස්සේ වින්ජෑමර් ගලලා මේ වින්ජෑමර් එකත් මෙහෙම දාගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ විදිහට දැන් මේකේ මයික් එක මෙතන තියෙන. ඉතින් ඒ විදිහට කතා කරන්න පුළුවන්. මේක ඇත්තටම කිව්වොත් මේ ගොඩක් ෂෝක් කෙලින්ම වොයිස් එක ඩිරෙක්ට් කතා කරන්න පුළුවන් මේ මයික්‍රොෆෝන් එකට. අනික මේක හරි සෙන්සිටිව් වොයිස් වලට. right ඉතින් අපි එහෙනම් දැන් බලමු මේ වීඩියෝ එක. දැන් ඉතින් ගිහිලා ගෙදර ගිහිලා දැන් එඩිට් කරන්න ඕනේ. එඩිට් කළා තමයි මේ බලන්න ඕනේ කොහොමද සවුන්ඩ්ස් කියලා. right එහෙනම් ඉතින් බලපු හැමෝටම ස්තුතියි. මොන හරි දේ ඔයගලන්ට කමෙන්ට්ස් මොන හරි තියෙනවා නම් දැනගන්න දෙයක් තියෙනවා නම් අහන්න. මම දන්න විදිහට මම කියලා දෙන්න. දැන් මේ රෝඩ් එකේ නම් බැටරි තියෙනවා සෑහෙන්න. මම මේක මේ හම්බුණා විතරයි. ඉතින් මේවා කරනකොට charge කරන්න විතරයි තියෙන්නේ. ඉතින් බලමු එහෙනම්. right එහෙනම් හැමෝටම ජය වේවා. thank you.